ආයිබෝන් කියලා පිළිගන්නවා ට්‍රොනික් ගයිඩ් SL අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝම. අද මම ඔයගොල්ලන්ට අරන් ආවේ ට්‍රොනික් බිල්ඩ් එපිසෝඩ් එකට දාලා කොටසක්. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෝෂන් සෙන්සර් එකකට කන්ට්‍රෝල් වෙන ලයිට් එකක් හදාගන්නේ කොහොමද කියලා ගොඩක් අඩු මුදලකට කිසිම මයික්‍රෝ කන්ට්‍රෝලර් එකක් පාවිච්චි කරන්නේ නැතුව. ඉස්සෙල්ලාම මේ අපි බලමු මෝෂන් සෙන්සර් එක කියන්නේ මොකක්ද, මේක කොහොමද වැඩ කරන්නේ, පොඩ්ඩක් ඒ කියන්නේ විස්තර පොඩ්ඩක් කතා කරලා බලමු. හරි. මේ තියෙන්නේ මෝෂන් සෙන්සර් මොඩියුල් එකක්. මේ තියෙන්නේ මෝෂන් සෙන්සර් මොඩියුල් එකේ ලෙන්ස් එක. මේකෙන් තමයි එන තාප කිරණ මෝෂන් සෙන්සර් එකට ફોකස් කරලා දෙන්නේ. මේ තියෙන අපේ මෝෂන් සෙන්සර් එක. මේකෙන් තමයි පරිසරයේ තියෙන තාප කිරණ වෙනස් වීම අඳුරගන්නේ. මෙයා මෙතනදි චෙක් කරන්නේ මෙයාට ඉස්සරහා පරිසරයේ මොකක් හරි උෂ්ණත්ව වෙනසක් වෙනවද කියලා. මෙයාට ඩිටෙක්ට් කරන්න පුළුවන් මොකක් හරි උෂ්ණත්වයේ වෙනස් වීමක් විතරයි. අපි දන්නවා පණ තියෙන කෙනෙක්ගේ ඇඟේ පොඩි තාපයක් තියෙනවා. ඒ තාප ශක්තිය තමයි මෙයා සෙන්සර් එකට සෙන්ස් කරන්න යොදාගන්නේ. මේක කොහේ හරි සෙට් කරාට පස්සේ එකපාර අංශක 160ක් වගේ වෙන රේන්ජ් එකක් දක්වා මෙයාට එකපාර මොනිටර් කරන් ඉන්න පුළුවන්. ඒක කරන්නේ මෙන්න මේ ලෙන්ස් එක නිසා. මේකේ තියෙන මෙන්න මේ පොඩි පොඩි කාච වලින් හැම පැත්තකින් එන ආලෝක කිරණ මේ සෙන්සර් එකට ફોකස් කරලා දෙන හින්දා. ඉතින් මේ සෙන්සර් එකෙන් අපිට පුළුවන් මීටර් 7ක් වගේ ගොඩක් ලොකු දුරක් වෙනකන් තියෙන මෝෂන් ඩිටෙක්ට් කරගන්න. හරි. අපි දැන් පොඩි අවබෝධයක් ගත්ත මේ සෙන්සර් එක මොකක්ද, කොහොමද ඒක වැඩ කරන්නේ කියලා. මේක ගොඩක් වෙලාවට බහුලව භාවිත වෙන උපාංගයක්. ඔයගොල්ලෝ දැකලා තියෙයි ඔය සුපර් මාකට්ස් වලට එහෙම යනකොට මේ අයි තියෙන ඉස්සරහට තියෙන දොරවල් ළඟට යනකොට ඔටෝමැටික් විවෘත වෙන්නේ මෙන්න මේ සෙන්සර් එකක් තමයි ඒක හයි කරලා තියෙන්නේ. එතකොට මේ සෙන්සර් එක මොනිටර් කරන් ඉන්නවා කවුරු හරි එනවාද කියලා දොර ගාවට. කවුරු හරි දොර ගාවට එනවනම් මේ සෙන්සර් එකෙන් ඒක ඩිටෙක්ට් කරලා තමයි දොර අරින්නේ. ඊළඟට මේ සෙන්සර් එක පාවිච්චි වෙනවා ගොඩක් වෙලාවට ආරක්ෂණ පද්ධති වලට සවි කරලා තියෙන ඔටෝමැටික් ලයිට් වලට, මෝෂන් එකකදී ඔටෝමැටික් දැල් වෙන්න හදලා තියෙන ලයිට්ස් වලට. මීට අමතරව මේ ගොඩක් දුරට බහුලව භාවිත වෙනවා මෝෂන් සෙන්සර් කැමරාස් වල. මේවා තමයි ඉතින් ප්‍රධාන වශයෙන් ගත්තම මේකේ භාවිත විදිහට අපිට හඳුන්වන්න පුළුවන් වෙන්නේ. අපි යන් ඊළඟට මේකේ පොඩක් කොටස් ටික අඳුරගෙන ඉන්න. හරි. හැම සෙන්සර් මොඩියුල් එකකම වගේ මේකටත් අපිට සප්ලයි දෙන්න පවර් පින් දෙකක් තියෙනවා. 5 වෝල්ට් පවර් සප්ලයි පින් දෙකක් තියෙනවා. ග්‍රවුන්ඩ් පින් එකයි සප්ලයි 5 වෝල්ට් පින් එකයි. මේකෙන් එළියට එන අවුට්පුට් එක ගන්න අවුට්පුට් පින් එකකුත් තියෙනවා. මේකෙදි ඇත්තටම අපිට එන්නේ ලොජික් එකක් අවුට්පුට් එක විදිහට. ඒ කියන්නේ මේ සෙන්සර් එකට මෝෂන් එකක් අහු වුණොතින් මේකේ ලොජික් ලෙවල් එක හයි වෙනවා. මේකට මෝෂන් එකක් අහු වෙන්නේ නැති අවස්ථාවේ මේකේ ලොජික් ලෙවල් එක ලෝ වෙනවා. ඒ කියන්නේ මේ සෙන්සර් එක වැඩ කරන්නේ 3.3 වෝල්ට් වලින්. මෙතනට අපි 5 වෝල්ට් දුන්නාට මෙන්න මේ ඉන්පුට් මේ වෝල්ටේජ් රෙගියුලේටර් එකකින් මේ වෝල්ටේජ් ස්ටැබිලයිසර් එකකින් අපි දෙන වෝල්ට් 5 වෝල්ට් 3.3කට ඇඩ්ජස්ට් කරනවා. ඊට පස්සේ මේකේ මෝෂන් එකක් ඩිටෙක්ට් වෙච්ච වෙලාවට මේ අවුට්පුට් පින් එකේ වෝල්ටේජ් එක 3.3ක් වෙනවා. මෝෂන් එකක් ඩිටෙක්ට් නොවි තියෙන වෙලාවට මේකේ අවුට්පුට් වෝල්ටේජ් එක 0ක් වෙනවා. ඒතකොට මේක අනුව තමයි අපි මේකේ අවුට්පුට් එක එළියට ගන්න. මෙතන ඔයගොල්ලන්ට තව දීලා තියෙනවා අපිට ෆොටෝ රෙසිස්ටර් එකක් LDR එකක් හයි කරගන්න ඕන නම් ඒක ඔප්ෂනල් විදිහට දීලා තියෙනවා. එතකොට මේක අපිට හදන්න පුළුවන් අපිට අවශ්‍ය අඳුරේදී විතරක් මේක වැඩ කරන විදිහට. ඒකට තමයි මේ සොකට් එක තියෙන්නේ. මේක හයි කරලා තියෙන වගේ තර්මිස්ටර් එකක් අපිට ඔප්ෂනල් හයි කරගන්නවා නම් උෂ්ණත්වයට අනුව මේක වැඩ කරන්න ඕන නම් තර්මිස්ටර් එකක් හයි කරගන්න තමයි මෙතන මේ අපිට මේ සොකට් එක දීලා තියෙන්නේ. මෙන්න මේ ප්‍රීසෙට් දෙක තමයි මේකේ තියෙන ඊළඟට වැදගත්ම දේ. මේ ප්‍රීසෙට් එක කරකවලා පුළුවන් මේකේ සෙන්ස් වෙන්න ඕන දුර ඇඩ්ජස්ට් කරගන්න. අපිට මීටර 7ක් දුරට නිකන් මේකේ උඩරම මෝෂන් ඩිටෙක්ට් කරන්න පුළුවන්. අපිට එච්චර දුර මෝෂන් වැඩක් නැත්නම් අපිට පුළුවන් ඊට අඩු දුර පරාසයකට මේක ඇඩ්ජස්ට් කරලා ඒ දුර පරාසය තුල විතරක් වෙන මෝෂන් විතරක් ඩිටෙක්ට් කරගන්න අපිට පුළුවන්. අපිට මේ ප්‍රීසෙට් එක දීලා තියෙන අපිට කොච්චර දුරක වෙන මෝෂන්ස්ද ඩිටෙක්ට් කරගන්න ඕන කියලා ඇඩ්ජස්ට් කරගන්න. ඊළඟට මේ ප්‍රීසෙට් එක දීලා තියෙන්නේ අපිට මේක මෝෂන් එකක් ඩිටෙක්ට් වුණාම කොච්චර වෙලාවක් මේකේ අවුට්පුට් එක හයි කරන් ඉන්න ඕනද කියලා. ඒ කියන්නේ මෝෂන් එක ඩිටෙක්ට් වුණ ගමන්ම මෙතන අවුට්පුට් එක 3.3 වෝල්ට් වෙනවනේ. මේක කරකවලා අපිට පුළුවන් එකපාරක් මෙයා මෝෂන් එකක් දැක්කට පස්සේ මේ 3.3 වෝල්ට් මේ පින් එකේ කොච්චර වෙලාවක් තියන් ඉන්නවද කියලා තීරණය කරන්න. එතකොට අපිට පුළුවන් මෙයාට මෝෂන් එකක් අහු වුණාට පස්සේ මෙයාගේ ලයිට් එක කොච්චර වෙලාවක් ඔන් එකේ තියනවද කියන එක මේක කරකවලා අපිට වෙනස් කරගන්න පුළුවන්. මේකෙත් අපිට දීලා තියෙනවා රේන්ජ් එකක්. අපිට පුළුවන් තප්පර 0.3ක ඉඳන් මිනිත්තු 5ක් වෙනකන් ඩිලේ ටයිම් එකක් මේක ඇඩ්ජස්ට් කරගන්න. මේ සෙන්සර් මොඩියුල් එකේ තියෙන ඊළඟට වැදගත් දේ තමයි මෙන්න මෙතන මේ තියෙන ජම්පර් එක. මේ ජම්පර් එක මෙතන මේ මැද පින් එකත් එක්ක මේ ලෝ එල්ල කුර ගහලා තියෙන පින් එක ෂෝට් කරවෝතින් අපි මේ දෙක සම්බන්ධ කරවෝතින් මේ මොඩියුල් එක වැඩ කරන්නේ සිංගල් පල්ස් මෝඩ් එකේ. සිංගල් පල්ස් මෝඩ් එකේදී මේක වැඩ කරද්දී
අපි මේ සෙන්සර් එකට මෝෂන් එකක් දුන්නට පස්සේ මේ සෙන්සර් එකේ මෝෂන් එක ඉවරකන් තියලා ඔටෝ ඔෆ් වෙනවා. අපි මේ සෙන්සර් එක ඉස්සරහා මෝෂන් එක දිගටම නොනවත්වා කරත් මෙතනින් අපි සෙට් කරපු ටයිම් එක අවසානයේ මෝෂන් සෙන්සර් එක ඔෆ් වෙනවා. ඊටත් පස්සේ මෝෂන් එක ඒත් දිගටම තියෙනවා නම් තමයි ආපහු ඔන් වෙන්නේ. ඒ ඔන් වුණත් ආයි මේ ටයිම් එක ඉවරනාට පස්සේ ඔෆ් වෙලා තමයි ආයි මෝෂන් එකට අනුව ඔන් වෙන්නේ. ඒ හින්දා තමයි මේකට අපි කියන්නේ සිංගල් පල්ස් මෝඩ් එක කියලා. එතකොට පළවෙනි සැරේ මෝෂන් එකකින් එන පල්ස් එකට විතරයි මේක වැඩ කරන්නේ. ඊට පස්සේ මෝෂන් සෙන්සර් එක කොච්චර පල්සස් නිකුත් කරත් එයා මේ ටයිම් එක ඉවරලා ඒක ලෝ ස්ටේට් එකට ගෙනල්ලා ඊට පස්සේ තමයි ආපහු ඒ පල්ස් එකක් ආයෙ ආවොතින් ඩිටෙක්ට් කරලා මේක අනුව වැඩ කරන්නේ. මෙතන මෙන්න මේ මැද පින් එකයි මේ H කියන පින් එකයි සම්බන්ධ කරවතින් එතකොට මේ සෙන්සර් මොඩියුල් එක වැඩ කරන රීට්‍රිගරබල් මෝඩ් එකේ. එතකොට රීට්‍රිගරබල් මෝඩ් එකේදී වැඩ කරද්දී මේක ඉස්සරහ වෙන මෝෂන් එකක් නවතින්න නැතුවම දිගටම වෙනවා නම් ඒ මෝෂන් එක නවතිනකම්ම මේ ලයිට් එක ඔන් වෙලා තියෙනවා. ඒ මෝෂන් එක නැවතිලත් මෙන්න මේ අපි සෙට් කරපු ටයිම් එක ඉවරනාට පස්සේ තමයි ලයිට් එක ඔෆ් වෙන්නේ. එතකොට මෙතන තියෙන්නේ මේකේ සිග්නල් එක ප්‍රොසෙස් කරන ප්‍රොසෙසර් එක. මේකෙදි මෙතන සිග්නල් ප්‍රොසෙසර් එක විදිහට තියෙන්නේ BAISS.0.1 IC එක. මේක තමයි ගොඩක් වෙලාවට මේ PIR sensor වල මෙන්න මේ IC එක විදිහට එන්නේ. හරි. දැන් අපි මේකෙන් වෙන්නේ මොකක්ද? මේක මොනවටද පාවිච්චි කරන්නේ? මේකේ ප්‍රධාන කොටස් මොනවද කියලා අඳුරගත්තා. දැන් අපි යන් අපේ සර්කිට් එක හදන්න මොනවද ඕන වෙන්නේ කියලා බලන්න. හරි මේ තියෙන අපේ සර්කිට් එක හදන්න ඕන වෙන බඩු ලිස්ට් එක. අපිට මේකට PIR sensor module එකක් ඕන වෙනවා. 78.5 voltage regulator IC එකක් ඕන වෙනවා. D400 transistor එකක්, 10 kilo ohm resistor එකක්, 1N4007 diode එකක්, 12 volt relay එකක්, පොඩි dot board කැල්ලක් ඕන වෙනවා. මේ ටික තමයි මේක හදන්න අපිට උමනා වෙන බඩු ලිස්ට් එක වෙන්නේ. හරි අපි යන් එහෙනම් අපේ සර්කිට් ඩයග්‍රෑම් එක බලන්න. හරි මේ තියෙන්නේ මේකට දාලා සර්කිට් ඩයග්‍රෑම් එක. මේක මම මෙතන හදලා තියෙන්නේ ඉලෙක්ට්‍රොනික ගැන පොඩිවත් දැනුමක් නැති කෙනෙක්ට උනත් මේක හදා ගන්න පුළුවන් වෙන. මේ හැම එකම පින්ස් නම් කරලා ඒ පින් වලට අදාළ විදිහට ඊළඟ ස්ලයිඩ් එකේ මම විස්තර කරලා තියෙනවා ඒ කොටස් වල කොහොමද සම්බන්ධ වෙන්නේ කියලා. ඒතකොට ඉලෙක්ට්‍රොනික ගැන කිසිම දැනුමක් නැති කෙනෙකුට මේක හදා ගන්න පුළුවන්. මෙතනදී මේ ඉස්සෙල්ලාම තියෙන voltage regulator IC එක. මේකෙදි මම 12 volt වලින් තමයි 12 volt relay එකක් තමයි මෙතනදී පාවිච්චි කරලා තියෙන්නේ. ඒ හින්දා මම මෙතනට supply විදිහට 12 volt දෙනවා. නමුත් මේ sensor module එක වැඩ කරන්නේ මම කිව්වා 5 volt වලින් කියලා. එතකොට මේ sensor module එකට අපිට 5 volt දෙන්න ඕන හින්දා මම මෙතන voltage regulator IC එකක් දාලා තියෙනවා. මෙතනදී මම regulator එක විදිහට පාවිච්චි කරන්නේ 78.5 කියන voltage regulator එක. එතකොට මේ voltage regulator එකේ in එක මම voltage 12 volt වලට in කරලා තියෙනවා. ඒකේ දෙවෙනි pin එක ground එක. ඒක මම ඍණාග්‍රයට සම්බන්ධ කරලා තියෙනවා. තුන්වෙනි එක V out එක මම sensor module එකේ ධන pin එකට දීලා තියෙනවා. ඊළඟට මෙතන තියෙන අපේ 10 kilo ohm resistor එක. ඒක sensor module එකේ මැද pin එක output pin එකට සම්බන්ධ වෙනවා. ඒක සම්බන්ධ වෙලා ඊළඟට transistor එකේ base pin එකට set වෙනවා. මේකෙන් තමයි අපේ transistor එක on වෙන්න ඕන base current එක control කරන්න තමයි මේක දාලා තියෙන්නේ. ඔයගොල්ලෝ දන්නවා transistor එක pin තුනක් තියෙනවා. base, collector, emitter කියලා. ඒවා තමයි මම BCE කියලා මෙතන නම් කරලා තියෙන්නේ. ඊළඟට මෙතන තියෙන්නේ අපේ relay එක. මේකෙන් තමයි මේ circuit එකට අනුව මේ 230 volt circuit එක switch කරගන්නේ. ඒකට තමයි මේ relay එක පාවිච්චි කරන්නේ. එතකොට මේ relay එකට parallel අපි තව diode එකක් දාලා තියෙනවා reverse bias කරලා. එතකොට මම ඒකේ දිශාව අඳුර ගන්න ඔයගලන්ට cathode එකේ පැත්තට K දාලා තියෙනවා, anode එකේ පැත්තට A දාලා තියෙනවා. මෙතන තියෙන අපේ AC circuit එක. ඒක තමයි මෙතන ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ relay එක හරහා ගිහිල්ලා AC circuit එක පරිපථයට සම්බන්ධ වෙලා තියෙන ආකාරය. දැන් අපි බලමු මේ circuit එක වැඩ කරන්නේ කොහොමද කියලා පොඩ්ඩක් roughly. මේ circuit එක වැඩ කරන්නේ මෙතනට 3.3 volt signal එක ආවට පස්සේ මේ transistor එකේ base එකට අපිට අවශ්‍ය පාදම ධාරාව වෙනවා. පාදම ධාරාව ආවට පස්සේ මේ transistor එක on වෙනවා. transistor එක on වුණාට පස්සේ මේ relay එක on වෙනවා. එතකොට මේ මෙතන තියෙන metal plate එක මේ pin එකේ ගෑවෙන හින්දා මේ circuit එක on වෙනවා. ආයේ මේක off වෙන අවස්ථාවේදී වෙන්නේ මෙතන voltage එක බිඳ වුණාට පස්සේ මේකේ පාදම ධාරාව IB ධාරාව ගලා යන්නේ නැහැ. එතකොට මේ transistor එකේ IC ධාරාව ගලා යන්නෙත් නැහැ. එතකොට මේ transistor එක off වෙනවා. transistor එක off වෙනකොට මෙතන තියෙන relay එකත් off වෙනවා. relay එක off වෙනකොට මේ light එකත් off වෙනවා. මෙතන තියෙන switch එක ආපහු මේ පැත්තට වැටෙන නිසා. මෙතන මෙන්න මේ diode එකක් අපි පාවිච්චි කරලා තියෙන්නේ මේ relay එකෙන් generate වෙන back EMF voltage එක නැති කරන්න. හරි. එතකොට මේ විදිහට තමයි මේ circuit එක වැඩ කරන්නේ. දැන් ඉලෙක්ට්‍රොනික ගැන සාමාන්‍ය අවබෝධයක් තියෙන කෙනෙක්ට නම් මේක නිකම්ම හදා ගන්න පුළුවන්. ඉලෙක්ට්‍රොනික ගැන කිසිම අවබෝධයක් නැති කෙනෙක්ට නම් මේකේ pin diagram මෙහෙම පොඩ්ඩක් ඊළඟ slide එකේ මම දාලා තියෙනවා. ඒ ටික බලලා පුළුවන් ඒ විදිහට මේක හයි කරගන්න. මේ තියෙන්නේ වගේ මම මේකේ මාක් කරලා තියෙන pin diagram ටික දාලා තියෙන විදිය. මේක බලලා ඔයගොල්ලන්ට පුළුවන් circuit එක හදන්න ඉලෙක්ට්‍රොනික කිසිම දැනුමක් නැති කෙනෙක්ට උනා.
හරි අපි එහෙනම් මේ සර්කිට් එක හදලා බලමු කොහොමද ඒක වැඩ කරන්නේ කියලා. හරි දැන් අපි අපේ සර්කිට් එක හදාගෙන ඉවරයි. දැන් අපි බලමු මේක අර අපි කලින් කතා කරා වගේ සිංගල් පල්ස් මෝඩ් එකේදී සහ ප්‍රී ට්‍රිගරබල් මෝඩ් එකේදී වැඩ කරන්නේ කොහොමද කියලා. හරි අද මම ඔයගොල්ලන්ට කියලා දුන්නේ ගොඩක් අඩු මුදලකට motion sensor එකකින් control වෙන light එකක් හදාගන්නේ කොහොමද කියලා. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like එකක් දාන්න, comment එකක් දාන්න. channel එක හොඳයි කියලා හිතනවා නම් channel එක subscribe කරන්න. හරි එහෙනම් අලුත් වීඩියෝ එකකින් තවත් වැඩක් එක හම්බ වෙමු.